Hi guys, hi Bowen. අද අපි මේ වීඩියෝ එකේ බලමු ට්‍රේඩ් එකට එන්ටර් වුණාට පස්සේ තියෙන මාර්ක් ටික. ඒ කියන්නේ මේ වගේ මාර්ක්ස් තියෙනවා. ADL කියන එක මේ වගේ මාර්ක්ස් තියෙනවා. මේක ROE කියන එක මොකද්ද? Unrealized P&L කියන එක මොකද්ද? size කියන්නේ මොකද්ද? margin කියන්නේ මොකද්ද? risk ratio, liquidation price, mark price, entry price. අනිත් එක TPN SL. මේවා පෙන්වන්නේ මොකටද? මේවායින් අපිට දැනගන්න ඕනේ මොකද්ද කියන ඒවා අපි දැන් බලමු. මගේ සිග්නල් ගෲප් එකේ ඉන්න කට්ටිය ගොඩාක් මේ ගැන පැහැදිලි නැතුව මේ ගැන වීඩියෝ එකක් කරන්න කිව්වා. ඒ නිසා මේ වීඩියෝ එක අපි කරනවා. අනිත් එක මම YouTube එකේ චෙක් කරා මේ වගේ වීඩියෝ එකක් වෙන කවුරුත් දාලත් නැහැ. හරි දැන් අපි ඉස්සෙල්ලා බලමු මෙතන තියෙන ලයිට් එක. මෙතන ලයිට් හතරක් තියෙනවනේ. මේකේ පෙන්වන්නේ මොකද්ද කියලා බලමු. මෙතන ක්ලික් කරාම මේක මොකද්ද කියලා Binance එකෙන්ම අපිට කියලා දෙන්න වගේ එකක් එනවා. ADL. ADL කියන එක තමයි ADL indicator කියන එක තමයි මේක. ADL indicator එක තියෙන්නේ මේකේ දාලා තියෙන්නේ this indicator shows your position in the auto deleverage queue. If all lights are lit in the event of a liquidation, your position may be reduced. හරි. දැන් මේකේ කියන්නේ මොකද? මේ ඉන්ඩිකේටර් එක අපිට පෙන්වන්නේ අපේ පොසිෂන් එක auto deleverage queue එකේ ඉන්නේ. ඒ කියන්නේ deleverage කියන්නේ දැන් leverage කියන්නේ මොකද? leverage කියන්නේ මොකද? leverage කියන්නේ අපි දැන් අපේ leverage එක මෙතන තියෙනවා 20x. ඒ කියන්නේ ට්‍රේඩ් එකට අපි දාලා තියන්නේ USDT 5ක්. හරි. USDT 5ක් අපි ඉන්වෙස්ට් කරලා තිබ්බට Binance එකෙන් අපි මේ USDT 5න් 20x අපි ණයට වගේ අරන් තියනවා. හරි. මේක තමයි leverage කියන්නේ. හරිද? then අපි අපේ ළඟ තියෙන then margin එක අපි දාලා තියෙන්නේ 5යි. USDT 5යි. හරි. leverage එක අරන් තියෙන්නේ cross 20යි. හරි. ඒ කියන්නේ අපි දැන් මේ ට්‍රේඩ් එකට හරියටම ඉන්වෙස්ට් කරලා තියන්නේ USDT 100ක් විතර. හරි. ඒ කියන්නේ 5 into 20 100 නේද? එතකොට අපි 100ක් ඉන්වෙස්ට් කරලා තියනවා. ඒ 100 තමයි මේ TRX coin එක 1612ක් අරන් තියනවා. හරි. ඒකයි මේකේ පෙන්නන්නේ. හරිද? then මේකේ වෙනවා then මේ coin එක අපිට loss නේ යන්නේ. loss යන නිසා අපි මේ leverage එකෙන් අපිට fill වුණොත් මේක fill වුණොත් මේ හතරම පත්තු වුණොත් අපිට කියන්නේ අපි leverage ඒ කියන්නේ අපි ගත්තු ණයෙන් අපි අයින් වෙලා තියෙන්නේ. මොකද අපි ණය ටික ගෙවලා තියෙන්නේ කියලා. මේක ලයිට් හතරම පත්තු වෙන්නේ මේක ප්‍රොෆිට් ගියාට පස්සේ. හරිද? ප්‍රොෆිට් ගියා කියන්නේ 100ක් වගේ නැත්නම් 50ක් වගේ අපිට ප්‍රොෆිට් එකක් ආවට පස්සේ තමයි මේ ලයිට් ටික හරියටම පත්තු වෙන්නේ. ඒ කියන්නේ දැන් ලයිට් දෙකක් පත්තු වෙනවා කියන්නේ අපි ලිවරේජ් ගත්තු ණයෙන් අපි භාගයක් ගෙවලා ඉවරයි කියන එක. හරි? දැන් වලට තේරලා ඇති මේක මොකද්ද කියලා. හරිද? අනිත් එක අපි බලමු unrealized P&L කියන්නේ මොකද්ද කියලා. unrealized P&L කියන්නේ ඉස්සර P&L කියන්නේ profit and loss. unrealized P&L කියන්නේ අපි මෙතනට ගත්තු profit නැත්නම් loss තියෙනවනේ. දැන් මේක දැන් loss. හරි. මේක loss කියන්නේ අපි දාපු margin 5න් 0.70 ඉවරයි. හරි. then 0.72 then 0.72 අඩු වුණා. පොසිෂන් එක අපි ක්ලෝස් කරන්නේ නැත්නම් මේක අපේ account එකට add වෙන්නේ මේ loss එක අපේ account එකට add වෙන්නේම නැහැ. හරි. මේක ක්ලෝස් කරලා විතරයි add වෙන්නේ. ඒ වගේම තමයි profit. මේක කොළ පටින් ඇවිල්ලා මේක +70 කියලා ආවොත් අපිට දැන් total තියෙනවා මේ trade එකේ 5.7 USDT. හරිද? ඒක profit. ඒ profit එක අපි මේක ක්ලෝස් කරලා 100%ම ක්ලෝස් කරලා ඉවර නැත්නම් මේක අපේ account එකට කියන්නේ අපේ future account එකට future wallet එකට ඒක add වෙන්නේ.
හරිද? ඒක තමයි unrealized කියන්නේ. realize වෙලා නැහැ. හරි? real වෙලා නැහැ. ඒ කියන්නේ අපිට add වෙලා නැහැ. එච්චරයි. අනිත් එක ROE. ROE කියන්නේ අපේ profit එකේ හරි loss එකේ හරි percentage එක. හරිද? percentage එක. දැන් තියෙන්නේ -15% අපිට loss ගිහිල්ලා තියෙනවා. හරිද? මේකයි මේකෙන් වෙන්නේ. අනිත් එක size එකේ TRX එකේ size එක කියන්නේ TRX coin එක අපි USDT වලින් 5ක් ගෙවලා leverage 20ක් කරන් අපි TRX coins 1612ක් අරන් තියෙනවා. හරි? මේකයි size TRX කියන එක. හරි? අනිත් එක margin USDT කියන්නේ අපි මේකට ඉන්වෙස්ට් කරපු margin ගාන, ඉන්වෙස්ට් කරපු USDT ගාන. හරි? අනිත් එක risk ratio එක අපිට තියෙන්නේ 12.31% තියෙන්නේ risk ratio එක. ඒ කියන්නේ මේ trade එකේ අපිට 12.3 risk තියෙනවා. අනිත් එක මේක කොළ පාටෙන් පෙනෙන නිසා අපිට මේකට බය වෙන්න හරි දුක් වෙන්න හරි panic වෙන්න ඕනේ. panic වෙන්න ඕනේ අපි. ඒ නිසා මේක කොළ පාටෙන් පෙනෙනවා. මේක කහ පාටට ගියොත් ඒ කියන්නේ yellow color එකට ගියොත් පොඩ්ඩක් panic. හරි? then සමහරවිට මේක liquidate වෙන්න chance එකක් තියෙනවා. මේක රතු පාටට આવද ඒ කියන්නේ risk ratio එක 70% නැත්නම් 78 වගේ ආවොත් මේක risky trade එකක්. මේකෙන් ගත්තු profit එකකුත් එක්ක අපි දාපු margin ගානෙත් එක්ක ඔක්කොම නැති වෙලා යන්න chance එකක් තියෙනවා. ඒ නිසා risk එක අඩු කරගන්න බලන්න ඕනේ හැම වෙලාවෙම. ඒ risk එක අඩු කරන්නේ කොහොමද? අපේ තියෙන future wallet එකකින් ටික ගාණ පොඩි ගාණක කියන්නේ percentage ගාණෙන් බලුවොත් 5ක් නැත්තම් අඩුම ගානේ 10ක්. හරි? percentage 10 කියන්නේ මම 5ක් දාලා තියනවා කියන්නේ මගේ wallet එකේ 50ට වැඩිය තියෙන නිසා. එතන බලන්න refresh කරලා පෙන්නන්න. මේ කියන්නේ මගේ wallet එකේ 55ක් තියෙනවා. හරි? 55ක් තියෙන නිසා මම 5ක් දෙම්මා කියලා මම පෙන්නුවා. තියෙන features wallet එකකින් percentage 10ක් මම දෙම්මා. ඒත් අලුතින් පටන් ගන්න ඔයාලා එහෙම කරන්න එපා. percentage 3ක් 4ක් වගේ දාගන්න. අනිත් එක leverage අඩු කරලම දාගන්න, ණය වෙන්න එපා. හරි? හරි. අනිත් එක බලමු. දැන් risk ratio එක බලුවා. අනිත් එක entry price කියන්නේ අපි මේ trade එකට enter වෙනකොට මේ TRX coin එකෙන් අපි trade එක ගන්නකොට trade එකට enter වෙනකොට price එක TRX එකේ price එක තිබ්බේ 6270 කියන rate එකෙන් තමයි. හරිද? ඒකයි entry price කියන්නේ. අනිත් එක බලමු mark price එක. mark price එකේ තියෙන දැන් entry එක open වෙලා දැන් මේක loss එකේ යනවා. ඒ කියන්නේ අපි මේ TRX coin එකේ price එක දැන් අඩු වෙලා තියෙනවා. හරි? අපි ගන්නකොට 6270 තිබ්බා. දැන් තියෙන්නේ 6224. හරි? price එක අඩු වෙන නිසා මේක loss එකට යනවා. ඒකයි mark price එක කියන්නේ දැන් තියෙන price එක. හරි? අනිත් එක බලන්න liquidation price එක. liq price කියන්නේ liquidation price එක කියන්නේ මේ trade එක මේ coin එක මේ price එකට ආවම එතන වෙනවා අපි දාපු මේ trade එක close වෙනවා, automatically close වෙනවා loss එකකුත් එක්ක. හරි? loss එකකුත් එක්කම මේක close වෙලා යනවා, automatic close වෙලා යනවා. ඊට පස්සේ යන්නේ trade එක අල්ලන් ඉන්නත් බෑ. liquidation price එක මෙතනට ආවොත්. හරිද? ඒත් බලන්න mark price එක බලන්න දැන් 6224, liquidation price එක බලන්න 0.3572 වගේ එවිලා යනවා. ඒ කියන්නේ liquid වෙන්න chance එක නම් ගොඩාක් අඩුයි. මම හිතන විදිහට මාස 6ක් අවුරුද්දක විතර මේක අල්ලන් ඉන්න පුළුවන් මේ coin එක up වෙනකන් ඉන්නේ උඩ යනකන්. හරි? දැන් loss එක යන්නේ plus වෙනකන්. හරිද? එච්චරයි මේ වීඩියෝ එක එච්චරයි කරන්න තියෙන්නේ. අනිත් එක TPSL කොහොමද දාන්නේ කියලා වලට හැමෝටම දන්නවා. අපේ channel එකේ තියෙන අනිත් වීඩියෝස් ටික බලන්න. දැන් මේ වීඩියෝ එක ඔයාලට තේරුන්නේ නැත්නම් වෙන මොනවා හරි අහන්න තිබ්බනම් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. අපේ YouTube channel එකට support එකක් දෙන්න, like කරන්න, share කරන්න යාළුවොත් එක්ක. ඒ වගේම අපේ YouTube channel එකට subscribe කරන්න. හරි? Thank you guys.
ආයෙත් අනිත් වීඩියෝ එකේ අපි හම්බෙමු.